දවසක් මගේ යාළුවෝ සියලු දෙනාටම ඔයාලා මේකතු වෙලා ඉන්නේ වෙනද වගේම SL Laminate එක ඉතින් අරගෙන යන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද කතා කරන්න යන්නේ යාළුවනේ ඔයාලගේ පාවිච්චි කර ඉන්න ෆෝන්. ඔයාලා පාවිච්චි කරන PC එකේ page not responding කියලා ප්‍රශ්නයක් එනවද? අන්න ඒ ප්‍රශ්නෙට උත්තරය තමයි මේ අද ගේන්නේ. එතකොට page not responding කියලා වැටුණාට පස්සේ ඔයාලට කිසිම app එකක් මේක වැඩ කරන්නේ නැතුව යනවා. ඊට පස්සේ ඒ app එක ආපහු reload වෙන්න ගන්නවා. එතකොට ඔයාලට කිසිම වැඩක් කරගන්න බැරි වෙනවා. මේකට හේතු ඉස්සරහට මම කතා කරන්නම්. කොහොමද අද මේ ප්‍රශ්නේ විසඳගන්නේ කියන එක අපි බලමු. ඔයාලා යන්න යාළුවනේ start button එක click කරන්න මේ විදිහට. ඊට පස්සේ setting වලට යන්න. setting මම double click කරාට පස්සේ ඊට මම යනවා update and security වලට. එතන ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට troubleshoot කියලා. ඉතින් troubleshoot එක මෙන්න මෙතනින් ක්ලික් කරාට පස්සේ additional troubleshooter කියලා තියෙනවා. අපි එතනත් ටච් කරනවා. මේ විදිහට ඊළඟ page එක load වෙලා අපිට දෙනවා. චුට්ටක් මම පල්ලෙහාට scroll කරාට පස්සේ ඔයාලට පේනවා program compatibility troubleshoot කියලා. අපි ඒක පොඩ්ඩක් ක්ලික් කරලා run the troubleshoot දෙනවා. මේකට පුංචි වෙලාවක් ගත වෙනවා යාළුවනේ මේ detecting issues කියන එකට ටික වෙලාවක් ගත වෙනවා. ඔයාලට මෙතනින් පේනවා මගේ PC එකේ වැඩ කරන්නේ නැති එහෙම නැත්නම් troubleshoot not responding කියලා වැටෙන එකට හේතුව මගේ PC එකේ වැඩ කරන්නේ නැති troubleshoot මගේ PC එකේ not responding කියලා එන application ටික මෙතනින් ඔයගොල්ලන්ට පෙන්නනවා list වෙලා. ඉතින් මේකෙන් ඔයාලගේ දැන් මට මෙතනින් ඕනි අපි කියමුකෝ Telegram එක කියලා. මේ විදිහට Telegram එක select කරා next කරා. මේකට චූට් කාලයක් ගත වෙනවා. ඊට පස්සේ try recommended setting. මෙතෙන් test program දුන්නාට පස්සේ Telegram open වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ මෙතන next දීලා මේක cancel කරගන්න. වැඩේ ඉවරයි. ඔන්න දැන් ඉඳන් ඔයගලන්ට කිසි ප්‍රශ්නයක් නැතුව ඒ application එක run කරගන්න පුළුවන්. page not responding කියන ප්‍රශ්නේ එන්නේ නැති වෙන්න. ඉතින් මේ විදිහට මගේ Telegram එක දැන් load වෙනවා. ඔයාලට පේනවා. ඉතින් මේ විදිහට Telegram එක දැන් open වුණා. ඔයාලට තියෙන්නේ ඔන්න ප්‍රශ්නේ විසඳලා තියෙනවා. page not responding කියන එක ආයි Telegram එකට එන්නේ නැහැ. ඉතින් ওই සිද්ධිය තමයි අපි අද වීඩියෝ එකෙන් කතා කරේ. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා එක හම්බෙමු. ඉතින් එහෙනම් එතකන් පරිස්සමෙන් සතුටින් ඉන්න ඔයගලන්ට ජය වේවා.